Hello hello boys, ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙනවා සුපිරිම සුපිරි වීඩියෝ එකක් වලට D2R Gaming channel එකෙන්. ඉතින් ගොඩ කාලයක් වීඩියෝ දාන්න බැරි වුණා මචං. ඉතින් ඒකට ගොඩක් කවුරුත් ඉඳලා තිබ්බේ නෑ. ඉතින් කමක් නෑ. ඉතින් පොඩි දෙයක් තියෙනවා කියන්න, ලොකුම ලොකු ගිව් එකක් දෙනවා ලොකු channel වලින් වත් දෙන්න දේ. සබ්ලා ලක්ෂ 2 3 4 5 6 7 8 9 10 ඉන channel වලින් වත් දෙන්න දේ. ලොකුම ලොකු ගිව් එකක් මං ගන්න ඔයාලට දෙනවා මචං. ඉතින් ඒ ගිව් එක ගැන කතා කරමු අද වීඩියෝ එකෙන් මචං. ඒ වීඩියෝ දැම්මේ නැත්තේ කියලාත් කතා කරමු. එහෙනම් වීඩියෝ එකට ගිහලා සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා දාලා ලයික් කරලා දාලා කමෙන්ට් කරලා දාලා සෙට් වෙන්න. එහෙනම් කොල්ලෝ යම් වීඩියෝ එකට අපි. ඉතින් මචං මං ලබන මාසේ PC build එක කරනවා. ඉතින් මගේ යාළුවෝ සෙට් එකක් කියන්නේ අපේ එකට මේ ප්ලේ කරන ස්ක්වාඩ් එක සෙට් එකක් මචං. PC ටිකක් බිල්ඩ් කරනවා, අලුත් ෆෝන් ගන්නවා. ඉතින් ඔන්න පොඩි අප්ඩේට් එකක් එනවා මචං. හරිද? ඉතින් අන්න ඒකෙන් ඉඳලා ලබන මාසේ ඊළඟ මාස වගේ ඉඳන් මට ලයිව් බලගන්න පුළුවන් එක දිගට මාස පෙරෙන්න. ඉතින් නිකම්ම නිකන් ලයිව් නේ මචං ඔයාලට. අපි ගිව් එකක් දෙන්න රෙඩි කරලා තියෙනවා වීක්ලි ලයිට් 100ක. ඉතින් වීක්ලි නිකම්ම නිකන් වීක්ලි ලයිට් 100ක් නෙමෙයි. ඉතින් වීක්ලි ලයිට් 100 ප්ලේ කරන්න ඔයාලට කිසිම කස්ටම් එකක් ප්ලේ කරන්න ඕනේ නෑ. ගේම් එකට එන්න ඕනේ නෑ. ටීම් කෝඩ් වලින් වීක්ලි ලයිට් 100 දිනා ගන්න. ඉතින් ඊට වඩා පොඩි දෙයක් කරන්න තියෙන්නේ මචං. ඉතින් මගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරක් දාලා මේ වීඩියෝ කට්ටියට ෂෙයා කරන්න තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ කට්ටියට මචං ෂෙයා කරලා මේ වීඩියෝ එක ෂෙයා 10 දෙනෙක්ට ෂෙයා කරන්න ඕන මචං. හරිද? ෂෙයා කරලා ඔයාගේ ලයික් එකට සෝරි ඔයාගේ කමෙන්ට් එකට ලයික් මචං ගන්න ඕනේ 50ක්. හරිද? මේ වීඩියෝ එකට ඔයාගේ කමෙන්ට් එකක් දාලා ඒ කමෙන්ට් එකට ලයික් 50ක් ගන්න මචං. ලයික් 50ක් ගත්තට පස්සේ මට ඒ ලයික් 50 ගත්ත ස්ක්‍රීන්ෂොට් එකේ ඔයාලගේ Gmail එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න. ඊට පස්සේ මං ඔයාලට රිප්ලයි කරනවා කමෙන්ට් එකට. ඊට පස්සේ අපි වීක්ලි ලයිට් 100 ඔයාලට ලයිව් එක දෙනවා. ලයිව් එකේදීත් ඔයාලට ගේම් එක ඇතුළට එන්න ඕනේ නෑ. ඔයාලගේ නම අපි කියනවා. ඉතින් මචං තව වීක්ලි ලයිට් 100යි තව වීක්ලි දෙකක් දිනා ගන්න පුළුවන් කස්ටම් ප්ලේ කරලා 1 vs 4 custom play කරලා ඔයාලා වීක්ලි ලයිට් C sorry weekly දෙකක් දිනා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මචං වෙන්නේ. ඉතින් වීඩියෝ දැම්මේ නැත්තේ කියනවා නම් මචං ඇත්තටම වෙලාවක් නෑ මගේ අනිත් චැනල් එකටත් වීඩියෝ දාන්න ඕනේ. මේ චැනල් දෙක තුනකට වීඩියෝ මචං බැලන්ස් කරන්න අමාරුයි. අන්න ඒකින්ද ඒත් වීඩියෝ දාන්න බැරි වුණා මචං. ඒ ඉස්සරහට ලයිව් කරනවා වීඩියෝ දානවා දිගටම. ඉතින් මචං සෙට් වෙලා ඉන්න සබ්ස්ක්‍රයිබ් කරලා දාලා ෂෙයා කරලා දාලා කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා ගන්න මචං ගැම්මට ඉස්සරහට දිගටම ලයිව් වල සෙට් වෙනවා මචං. කස්ටම් ගිව් අවේ දෙනවා නිකන් ගෙස්ට් ගිව් අවේ දෙනවා මචං. ඉස්සරහට සෙට් වෙලා ඉන්නේ නා කොල්ලෝ. අද අපි කැපුණා. කලින් වීඩියෝ එකක් දැම්ම. ඉතින් ෂෙයා කරලා දාලා සපෝට් එකක් ඕනේ කට්ටියගේ. මොකද රීච් නැති වෙලා තියෙන්නේ. ඉතින් අන්න ඒකින්ද කට්ටියගේම ෂෙයා පාරක් ඕනේ. එහෙනම් කොල්ලෝ අද අපි ගිහින් එන්නම් හැමෝටම ගුඩ් බයි. සිනා දැක ප්‍රේත වුණා. ආල කෙරෙව්වට තාල සරයි. මොන කාලේ.